nawo obatak deni ratu weda nengobe me weda nawo obatak deni ratu weda nengobe teul niwa desi petum patai hubuan nesasre ali. Aibowan, wasanawant, adarneye, punci, dua putih, amme tate, ayah ke nanggi malih. Kali kedua pasti unne, chandana palihewan, mage YouTube channel lekap balagan ini, hamu tem, lassan, wedesatana kadat gine napi sudana beno. Ada dawase, happy, daksh, gayana shilpi kandawan sudana beno. Samaj, madhya, jale, harha, bhoma, prasiddhiye tapatunu, hamu ma kata bahawunu, gita yek, himikaruwa. Corona දවස්වල මේ අම්මට ගයපු මේ ගීතය අම්මගේ වියෝවීමත් සමග මේ ගීතය ගොඩාක් දෙනෙක් ජනප්‍රිය වෙනවා මේ පුතා මේක ගයනවා අහලා ගොඩාක් දෙනෙක් හොයනවා කවුද මේ ශිල්පියා කාගේද මේ හඬ කියලා ඒකේ ඔඩියෝ පටේ විතරයි අපිට ඇහෙන්නේ හැබැයි අද රුවත් එක්කම මේ ගීතය ගායනා කරපු ආදරණීය මිත්‍රයා ඉන්නවා අපිත් එක්ක එකතු වෙලා කතා බහට ආයුබෝවන් ආයුබෝවන් එතෙන් මේ තමයි මම කියපු ඒ ආදරණීය හඬ ගොඩක් දෙනෙක් සමාජ මාධ්‍ය ජාලය තුල ඇහුණු මේ ඔඩියෝ එක. එහෙම නැත්නම් මේ හඬ ගීතේ හඬ විතරයි ඇහුනේ. හැමෝම බැලුවා සංවේදීව මේ දයාබර අම්මා කෙනෙකුට ගායනා කරන ගීතයක් මේ කොරෝනා සමයත් එක්ක හැමෝම ගෙවල් වලට වෙලා ඉඳද්දී මේක කල්පනා කරා සමහර විට මේ වෙනත් අර්ථවලින් හොයන්න ගත්තා කොහොම වුණත් මේ ඉන්නේ ඒ අම්මා ගැන ඇහුණු ඒ මව් කිරි ලේවලට හැරිලා ආදරය එක්ක එකතු වුණු අපූරු ගීතේ උරුමකාරයා අනුරාධ ඉතින් මට කියන්නකෝ අනුරාධ සම්පූර්ණ නම මම අනුරාධ රණසිංහ අයියේ අනුරාධ රණසිංහ අනුරාධ උපන් ගම කොයි පළාතේද දකුණේ කොහෙද Gal karandeni. Itu kita pasalnya ni karandeni waduh itu. Deng, api karena waktu itu Anuradha deng, wajahnya yar ammat gayana kerupu. Taman ge adarniya amma venuin gayana kerupu. Gita ekatamai wajah gudat dini hoyan dapatan ganne. Kau demi. Hebei ruwa hengila. Handa vitra keliye teno. Matkian gita nama potdak. Gita amma. Padahal cina kere syahan kalau hiti awal ya, terus si sangeetnya perantara lagi ya, mereka kerana mata mukulik kerja dalam dalam apa sakura jute bagus mage mitra ya, ya hari itu mereka lalu terus kena ada patang katte. Itu kita orang ada dengan me samaning gita ya nirmana ini kota, orang nama gayana shilpi ekhoveva padahal cina ekhoveva sangeet adya cakwar ekhoveva samaning gita ya nirmana ini kota orang ada me ekat hetu pada kawan karunak tiya. ඔබ මේ අම්මා ගීතය නිර්මාණය කරන්නේ මොන වස්තු බීජයක් කරගෙනද මොන හේතුව කරගෙනද ඔය හේතුව කියන්නේ මෙහෙමයි මේට කලින් මම මේ 2018 අගෝස්තු 3 දෙව්දුවේ කියලා මගේ එක ලස්සන සින්දුවක් මේක ඔඩියෝ එක රිලීස් කරා රිලීස් කරාට පස්සේ මම අවුරුදු 3ක් තිස්සේ මාර දුකක් ඉඳලා මේ සින්දුව වීඩියෝ එකක් කරන්න Mereka hari lastar sih dua. Mereka mereka pada rancangan kere reru kiala dasar pada rancangan kerana kenek mu itu baru mereka musik kere mereka kali jangan pria mereka sindu kipe kipe mereka itu apa ya sang wida na adre wida na kere chandra nol pola ya ya chandra nih chandra itu apa ya chandra nol pola ya tapi mereka musik kere namun mereka lastar audio kak awat ya namun video kak kerana na marah duka kinta dedas dahar itu mau katta kaya ya Alakar samaharan video semua tapi video yang kerja dengan nang kira, lama kita kalut nih kayak YouTube channel program apa kira di, keting kian nang, kerja dengan nang kira samahar phone block kara, magi nambah block kara, samaharu kata video ini mata berenna, kian nara. Eh kian modal hadalu taraga nanda, netnam. Nenek mata sponsor kara nang kira. Sponsor kara nang kira. Mereka kara nang video kayak mama hari lasso nai, ada kapul satu satu ini, ini satu yang nang kira berungi kamu. Kau ni balla. Balla. Ihmat berungi hal tiro, mungkin ihmat berungi hehe, mungkin me. Dura minisung gen nih,
තමන් ආශ්‍රය කරපු මිනිස්සු. මෙතන ඉන්න කට්ටිය ළඟම හිටපු අය. අපි සාමාන්‍ය එක මිනිස්සු අපි මේ කියන්නේ අය මෙතෙන්ට අපි කෙනෙක් ලේසියෙන් ගන්නෑ. එතෙන්ට ගත්තු කෙනෙක් අරේම කතා කරද්දි මේක හොඳටම දන්න මේ අනුරාධට මේ සින්දුවට විෂුවල් එක කරලා දෙන්නම් කියපු අය තමයි මේ ඊට පස්සේ එහෙම කැතේ ඔව් කන බොන වෙලාවට කියපුවා නෑ කන බොන වෙලාවට නෙවෙයි තින් ඔහොම හරි තින් කිව්වා ඉතින් හරි ඊට පස්සේ ඉතින් මම ඒ විශ්වාස කරන් හිටියා ඊට පස්සේ මට තේරුණා මේක වෙන්නේ නෑ කියලා මම කොහොම හරි කරලා ඊට පස්සේ මම මගේ ස්කෝලේ පාසලේ මිත්‍රයෝ එතකොට මට මගේ ඉන්නවනේ මම මියුසික් බෑන්ඩ් එකක් කරේන මගේ මම වැඩ කරන එක කස්ටමර්ස්ලා කියමුකෝ ඒගොල්ලෝ ඉතින් උදව් කරා අපට බුරු කියන්න ඕනේ ඊට පස්සේ කොහොම හරි කරලා විෂුවල් එක කරා අර මෙතන කට්ටිය තාමත් මෙතන ඉන්නවා ඒගොල්ලන්ට දීමුතර මම ආයෙත් කාටවත් දෙන්නේ නැහැ මට ඒගොල්ලෝ එතකොට දැන් දැනටත් ඔබත් එක්ක සම්බන්ධ තියෙනවද සම්බන්ධකම් තියෙනවා ඉතින් ලොකුවට නැහැ කතා බහ කරන ඉතින් අර ඒගොල්ලෝ එකක් තේරුම් ගත්තා මට හිතුණා මම දෙයක් කරනවා කියන එක ඒගොල්ලෝ තේරුම් ගත්තා මම ඒක කරලා පෙන්නුවා ඊට පස්සේ කොහොම හරි කරලා 2018 අගෝස්තු 3 ඔඩියෝ රිලීස් කරා 2021 අගෝස්තු 3 වීඩියෝ එක රිලීස් කරා මොකද වීඩියෝ එක ලස්සන වීඩියෝ එකක් කරා මම ඒකට අපේ මෑතකාලේ ජනප්‍රිය රිවිෂ තලකල විශ්ව ලංකා දිරණි එතකොට නාටකම්කාරයෝ ටෙල් නාට්‍ය මුදලාලි මහත්තයා අපේ දැසිරෙට්ටියාචි එතුමා එතකොට ඔයා දන්නවද අයියා රතනලුන් අපේ රංග ශිල්පියෙක් ඉන්න මහේන්ද්‍ර වීරරත්න කියලා එතුමා දාලා ලස්සනට කරා වීසක් ගිඩක් කරා කරාට පස්සේ ඉතින් ගොඩක් ප්‍රතිචාර ආවා කරලා සති දෙක යන හම්බුනේ මට කොරන පොඩි පොසිටිව් වුණා ඔයාට හැදුණා නැතිල මාර දුකක් ඉඳා ඒ ආයේ මං හිතන්නේ හතුරිකරුවත් හැදෙන්න එපා චරී තරම් දුකක් ඉඳලා ඔලුව උස්සන කොටම ගෙදරින් පයිලා අම්මට පිටු වුණා කියලා දැන් මම කොහොමද අල්ලන්න බැරුව පනාදිරි උට තමයි මම අම්මා මට කතා කරා මොකද උනේ කියලා අපේ නෝනට කතා කරලා කියලා තිබ්බා වයිෂ්ට කතා කරලා තිබ්බා මේ පුතා ගෙදර යවන්න අසනීපන මම යව බලා ගන්නම් කියලා මමයිම කියලා තිබ්බා ඒ මම අසනීප කෙනෙක්ට අම්මට කෝල් කරනවා මම අම්මට ආන්සර් කරන්නේ නැහැ යව කතා කරන්නේ මට මේ මගේ අසනීප ගැන අහන්න ඊට පස්සේ කොමාරි අම්මට පොසිටිව් වෙලා අම්මා හොස්පිටල් නවත්තලා දවස් දෙක ඉඳන් පස්සේ මම දැනගන්නේ අම්මට අසනීපයි කියලා ඊට පස්සේ දවස් දෙකක් හොඳට හිටියා මාත් එක්ක කතා කරා කතා කරලා රෑ නංගිගෙන් කෝල් එකක් එනවා අයියා අම්මට උතර මම ආවරි බං එහෙමයි අට්ටම ආවරි අම්ම නංගි දැන් අඬනවා ඊට පස්සේ මම තීරණය කළා කොහොම හරි ගෙදර යනවා කියලා ඊට පස්සේ ඉඳන් අම්මට ආයේ හොඳ වුණා අම්මා හිටියේ බලපිටිය හොස්පිටල් එකේ අම්මට කවුද හාමුදුරුවෝ නමක් කියලා රෑ පිළිත් කියලා අම්ම උඩ ගියා ඊට පස්සේ නේද හොඳට හිටියා රෑ අමාරුණා ඊට පස්සේ හොඳට ගියා දැන් මම යන්න යන එක මම පොඩ්ඩක් බ්‍රේක් කරා මටත් අමාරුනේ යන්න බෑ පාරවල් වහලා ඔක්කොම කරලා ඊට පස්සේ ආයෙත් අම්මට අමාරුණා ඒ අමාරුවට මම ගෙදර ගියා ආයේ ඕන මගුලක් එන්න කියලා මේ පාරවල් වහලා කතා මම කරන්නේ පාරවල් හැරුම්පත් දාගත්තා මම දෙන්නේ යාලා රූප එකක් දාගෙන මගේ ප්‍රියංකර කියලා මගේ ඉන්නවා හිතවත් යාළුවෙක් කියයි යව උඹ එකක් දාලා තුන පළයන් කියලා ඒක අදාගෙන ගෙදර ගියා. ගෙදර ගිහිල්ලා හොස්පිටල් එකට යනකොට අම්මා සිහිය නැහැ. ඊට පස්සේ මං හිතුවා කොහොම හරි ගොඩ යයි කියලා මං දෙවියන්ට ප්‍රාර්ථනා කරා කොහොම හරි අම්මා ගොඩ යන්න කියලා ගොඩ යන්න කියලා. ඊට පස්සේ නේද හොස්පිටල් එකෙන් කෝල් එකක් කරා මට ඊතර හිටපු ඇටෙන්ඩන්ට් කෙනෙක්ගෙන් මල් ඉක්මනට එන්න දන්නව නේද කියලා. මං ගෝමනේ මං හිතාදාගත්තා මොඳට ගත්තා අම්මා හරි කියලා. ඊට පස්සේ හොස්පිටල් එකට යනකොට නංගි බෙරිහන් දෙනවා මුළු පාටම බේරියන් කියන්නේ දෙවනත් එන්න කෑ ගහන අම්ම නැති වෙලා එතකොට මට පස්සේ ඇහුවා එතන හිටපු ඇටෙන්ඩන්ට් කෙනෙක්ගෙන් අද නම උදාර කියලා අයියා කියලා අයියා මොකද කියලා අපිට එතුණා මල්ලි කිව්වා ඊට පස්සේ මම ඇහුවා අය කන්ෆර්ම්ද ඔව් මල්ලි සීරියස් එකක් කන්ෆර්ම් කරා ඊට පස්සේ ඉතින් මට හිතා ගන්න බැරි වුණා අය අවුරුදු 65යි අම්මට අම්ම ඉඳවල තියෙන්නේ මං එනකන් හොස්පිටල් ගල්ලගෙන පුතා බලන්න එනකන් දැන් මේ අපි කතා වෙන්නේ අම්මා කියන ගීතයේ වස්තු බීජය අපි අනුරාධ මේ ඔක්කොටම ඉස්සෙල්ලා මේ ගීතය අහලා ඉමු Unuhum purulu
උතුම් Magi amma, amma. Magi kus purwa, mani dikarwa, nelvili gita kaya. සතුටම මුවින්නා මෙලොව යලිත් මට සොයා ගන්න බැරි සම්පත නුඹ අම්මා මහවැදු මගේ උතුම් අම්මා මතු මතු බවෙත් නුඹමයි මගේ අම්මා අම්මා අකාලයේ මහ සුළඟේ මුසු වී ඈතට පාවතියා පතුලේ සංගවතියා වචනවලින් මට කියාගන්න බැරි සම්පත නුඹ සම්මා මාදු මගේ උතුම් අම්මා මතු මතු බවෙත් Magi amma, amma. Amma ට තියෙන අසීමිත ආදරයත් එක්ක තමයි මේ ගීතය නිර්මාණය වෙන්නේ. මේ ගීතයේ තියෙන වචන, මේ ගීතයේ තියෙන ගැබ් වෙලා තියෙන අර්ථයත් එක්ක ඔබට තේරෙනවා ඇති ගොඩක් දෙනෙක් ප්‍රියකලේ ආදරණීය අම්මට ආදරය කරන. මේ මව් කිරිවල ණය අපිට මේ ලෝකේ ගෙවලා ඉවර කරන්න බෑ. අනුරාධ සංවේදී වෙලා ඉන්නේ අනුරාධ මේ ගීතය නිර්මාණය කරන්නේ අම්මගේ වියෝවීමේ පසුව අනුරාධ අපි ඊතුරු කතාවේ ඊතුරු ටික කියමු අපි මේ ගීතය නිර්මාණය වීමත් එක්ක ඊට පස්සේ දැන් අම්මගේ ආදාහනේ කතා කරලා කොහේද දවසේ ඊට පස්සේ ඉඳන් තාත්තත් වුරුදු 72 තාත්තා heart patient කෙනෙක් තාත්තට පෙන්වන්න බෑ අම්මව තාත්තට පෙන්වන්න බෑ මොකද තාත්තට පෙන්වුවා තාත්තා ඊට මාස 3 ටිස් කලින් තාත්තගේ බයිපාස් එකක් කරන්න තිබ්බේ තාත්තගේ තාත්තා මන් දන්න තාත්තරක පෙන්වුවා අනිවාර්යෙන් තාත්තා මොනවෙයි කියලා හිතන්නේ තාත්තා එහෙම ගෙදර ඉකරෙලා අම්මගේ මනසාදිකෙත් මේ ලියාගෙන ඔක්කොම කරලා අපි ගෙදර ඇවිල්ලා ඊට පස්සේ ඉඳන් අම්මව ආදාහනය කරා කරලා අම්මගේ මේ අද්දකෙන් අයියේ ගෙනාව මං ගෙදරට අම්මගේ අලු ගෙන්න බෑ හරිද කවුරුත් දන්නේ නැම හොරෙන් එක ගත්තා අලුත් අරගෙන ඇවිල්ලා ගෙදරම තැම්පත් කරා මං අම්මව තැම්පත් කරලා ඉතින් මට ඔහොම ඉන්න ගමන් හිතුණා මං ඊට පස්සේ මාසයක් ගෙදර හිටියා මයගම කරන්දනේ ගෙදර ඉන්නකොට මට හිතුණා අම්මා ආදරණය කරලා දවස් දෙක පස්සේ අම්මෝනේ සිද්ධාවක් කරනවා මොකද අම්ම මට කියලා තිබ්බා උපන් දිනේට එයාගේ එයාගේ ගෙදර කුරුඳු අපිට කුරුඳු තියෙනවා අයියේ කුරුඳු කැරලක් වෙනම අම්මා අයින් කරලා තිබ්බා ඒක එකේන ආදායමෙන් අම්මා පොඩි දානයක් දෙමු කියලා මමත් ඒක කතා කරන් හිටියේ මොකක් හරි කරමු කියලා ඊට පස්සේ මං තීරණය කරා හරි අම්මගේ උපන් දිනේ අම්මා නැති වුණේ අගෝස්තු අගෝස්තු අම්ම නැති වුණේ මරණ ඊට පස්සේ අම්මගේ උපන් දිනේ එන්නේ නොවැම්බර් හරිද අගෝස්තු 28 අම්ම නැතුනේ අගෝස්තු 28 28 අම්ම නැතුනේ නොවැම්බර් 15 අම්මගේ උපන් දිනේ මම තීරණය කරා නොවැම්බර් 15 අම්මගේ උපන් දිනේ ගෙදර කාටවත් කිව්වෙත් නැහැ කොහොම හරි ඩූට කතා කරා මොකද මචං මට මෙහෙම ප්‍රශ්නයක් තියෙනවා මට මේ සින්දුවක් කරන්න ඕන හරි මචං ඔබට කරන්න හරිම කෙනෙක් ඉන්නවා ප්‍රියන්ත අයියායි ෂෑන් අයියා දෙන්න ගහට පොත්ත වගේ දැන් ජුට්ගේ කතා ඇදි මේ හින්දා මේ ගෙදරට කියලා කරමු කියලා ඊපස්සේ මම ප්‍රියන්තට කතා කරා ෂෑන්ට කතා කරා අම්මගේ උපන් දින දවසේ සින්දු පොඩි වීඩියෝ එකක් කරලා රිලීස් කළා මම ඒක තමයි මේ
ගොඩක් අය එක එක රූප රාමු නිර්මාණය කරලා එක එක විදිහට මේ සමාජ මාධ්‍ය තුල යන අම්මා ගීතය ඔබේ නිර්මාණයේ උණු කතාන්දරය තමයි අපි මේ කතා කරන්නේ. අර මේ අපි ඊට ඉස්සෙල්ලා යමු. අර වසරකට ඉස්සෙල්ලා නිර්මාණය වෙනවනේ දෙව්දුවද? ඔව්. ගීතේ වසර තුනකට. වසර තුනක්. දෙව්දුවද? දෙව්දුවේ. දෙව්දුවේ. ඒ ගීතේ නිර්මාණය කරන කවුද? ඒකේ පද රචන රේරු. ඔය ශෂිකක්කගේ තියෙන බින්දේනු බයි. ඔව්. ඒ සින්දුව හැම ගොඩක් සින්දුව එතකොට අපේ තව ගායකෙක් ඉන්නේ කවුද මේ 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 හර්ෂ දනුෂ්ගේ. ඔව්. එයාගේ ලස්සන සින්දු අතර හිමි කරන්න තියෙන නිසා අපි අපේ මේ වගේ ගොඩක් ජනප්‍රිය සින්දු ලියපු කෙනා තමයි රේරු. හැගිච්ච චරිතයක්. එයා තමයි නිර්මාණය කරන්නේ. එයා තමයි පද රචනය. ආහහ. ඒකේ සංගීතය අපේ චන්දනල් ප්‍රලයා. හරි. එතකොට ඒ ගීතය මේ වෙනකොට රූප රචනාව එක ජනප්‍රිය වෙලා තියෙනවා. ඒක යනවා ටික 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 දැන් මේ දවස්වල 3FM එකේ රිලීස් වුණා සීතේ ගියා. චැනල් වල පොඩ පොඩ යනවා. හැබැයි ඒ ඔක්කොම එක වෙනසක් ඇති වුණු ගීතේ තමයි අම්මා. අම්මා ගැන අපි ඔන්න කතා බහ කරන අතරේ අර දැන් දෙව්දුවේ පොඩක් අහමු. ඔව්. එනවා මානුබසයා සීමාවන් දිහා මාගේ නිතු වැසේලා උමතක් හොතියා පුතිරේ උණු කඳුලේ දිවුරන්නම් අතතියා මක හැනා මට සංසාරේ නුඹ මේ දෙව්දුවේ අද මාගේ සෙවනේ නොවත් හෙට නුඹ මාගේ කරගමි දෙව්ලියේ පතිදම් රකිවි පතිනිය වෙලා රළු හද කවි විඳින දුක් වේදනා නිවන වාතරි දිනක දීමා නුඹයි මගේ ප්‍රාණේ මමයි නුඹේ ජීවේ හැම හුස්ම ගානේ හද පුරවපු අද මාගේ සෙවනේ නොවත් හෙට නුඹ මාගේ කරගමි දෙව්ලියේ දෛවයේ සරදමින් අපි ගිලිහිලා දෛවූපගත හමුවීමෙන් යළිලන්නුනා අද ගියත් සයුරෙන් නැත මාමෙහි දමා රැකින යමි ආතරියේ සත්තයිවයා නුබයි මගේ ප්‍රාණේ වමයි නුබේ ජීවේ හැම හුස්ම ගානේ හද පුරවපු අද මාගේ සෙවනේ නොවත් හෙට නුඹ මාගේ කරගමි දෙව්ලියේ අද මාගේ සෙවනේ නොවත් හෙට නුඹ මාගේ කරගමි දෙව්ලියේ දෙව්දුවේ මේ ගීතය මේ වෙනකොට නාද ටීවී මං හිතන්නේ YouTube චැනලේ තියෙනවා. ඔයාලට බලන්න පුළුවන්, බලන්න හැකියාව තියෙනවා. ලස්සන රූප රචනාවක් එක්ක ලංකාවේ ජනප්‍රිය ජනකාන්ත රංගන ශිල්පීන් ශිල්පිනියන් සහභාගී වෙලා තියෙනවා මේ ගීතයට. අනුරාධ, අපි අම්මා ගීතයත් එක්ක තමයි
අනුරාධව කතාබහට ලක් වෙන්නේ සමාජ මාධ්‍ය ජාලය තුල අර මම ඉස්සෙල්ලා කිව්වා වගේ අවධානයට ලක් වෙන්නේ අනුරාධව මේ ගීතයත් එක්ක. අනුරාධ මේ ගීතය නිර්මාණය වෙනවානේ. මේ ගීතය නිර්මාණය වෙන වස්තු බීජය ඔබ කියනවා ඔයාගේ දයාබර අම්මා කොරෝනා වසංගතයට ගොදුරු වෙලා දයාබර අම්මා මෙලොවින් සමු ගන්නවා. අනුරාධ අපිට ඇඟේ පොතේ හයිය තිනකම් අපේ ජනප්‍රියතාවයේ හෝ අපේ හැකියාව තිනකම් මිනිස්සු ගොඩක් අපිව ආශ්‍රය කරනවා වෙන්න පුළුවන්. විවිධ ලාභ ප්‍රයෝජන විවිධ වරදාන වරප්‍රසාද වෙනුවෙන් මිනිස්සු ආශ්‍රය කරනවා වෙන්න පුළුවන්. හැබැයි අපිට කරදරයක් වුණාම අපිට මොනවා හරි ප්‍රශ්නයක් වුණාම අපි ගාවේ මිනිස්සු ඉන්නවද? ගාඩි බොහෝ වැදගත් ප්‍රශ්නයක්යි වගේ මෙහෙමයි. මම වැඩ කරේ අනුරාධ මේ කෙටියෙම තව ප්‍රශ්නයක් එකතු කරන්නම්කෝ ඒකට. අපි හදවතින් ආශ්‍රය කරන අපි හදවතින් ගරු කරපු මිනිස්සු අපිට කරදරයකදී උදව් කරනවද? එහෙම නැත්නම් මග අරිනවද? ඔබට අත්දැකීම් තියෙනවද? අනිවාර්යෙන්. ගොඩක් අය මග ඇරියා. අපි හිතන්නේවත් නැති මිනිස්සුයි අපි ළඟ අපේ කරදරයක් වුණා වෙන්නේ. මේකනේ අය සමහර මිනිසුන්ට අපි වේදිකාව තනලා දෙනවා. සමහරුගේ ටැලන්ට්ස් අපි අඳුනගෙන අපි වේදිකාව තනලා දෙනවා කැපකිරීම කරලා. මෙන්න මේ වේදිකාවම පළයන් කියලා පට්ට කැපකිරීම වල මේ වේදිකාව තනලා දෙනවා. හැබැයි රඟන්න වෙනවා. කැප කරපු ගා පස්සේ මට එහෙම දේවල් ගොඩක් කළා. දැන් අනුරාධ කියන්නේ අනුරාධගේ දුකේදි සැපේදි හිටපු යාළුවෝ දුකේදි මගහැරියා කියන්නේ. මගහැරියා. පට්ට විතරමයි. කොරෝනා කියන්නේ පාඩමක්ද අනුරාධ? අනිවාර්යයෙන්. කියන්නේ අයියේ මම වැඩ කරේ සංස්කෘතික කටයුතු අවත්‍යංශ අවුරුදු 7ක් හිටියා මම. ගොඩක් කලාකරුවන්ට අපි උදව් කරා මම ගොඩක් අපි සෑහෙන්න උදව් කරා. ඊට පස්සේ මම යන දවසේ මුළු ලෝකයක් නැතුණා වගේ අඬපු මිනිස්සු. සමහර මිනිස්සු අඬුවා අයියේ මුළු ලෝකෙම නැතුණා වගේ අඬුවා. හැබැයි මගේ අම්ම නැතුණා. ඒ මිනිස්සු මගේ අම්මගේ අද්දකෙම ඉපු කැමත් කාලා තියෙනවා. හරිද? මම මේ කෑවට කියනවා නෙවෙයි. අදරත් කෝල් එකක් දීලා හරන්නේ අයියේ මොකද අම්මට උනේ කියලා. ඒගොල්ලෝ දන්නවද? දන්නවා. ඉතින් උදා දින්න අයියේ මම අම්මට ඇවිත් මම Facebook එකේ post එකක් දැම්මා මම අම්මේ සුභගමන් කියලා. අදරත් කෝල් එකක් දීලා හරන්නේ අයියේ මොකද අම්මට උනේ කියලා. එතකොට ඒ කියන්නේ කොරෝනා කියන්නේ හොඳ පාඩමක්. අපිට හිතාගන්න බෑ කොච්චර කැපකිරීම කරලා තියෙනවද? පට්ට කැපකිරීම කරලා තියෙනවා. මම කියන්නේ මම කැපකිරීම කරා කියලා මට කරන්න ඕන කියලා නෙමෙයි මං කියන්නේ. හැබැයි අම්මනේ නැතුනේ. අනිවාර්යෙන්. සල්ලිවත් මුකුත් තෝන්නේ නැහැ. වචරෙන් කතා කරලා අයිය අම්ම නැතුනා නේද? අනේ මං සමාවෙන්න. අනේ මගේ ෂෝ කරපල ගහයි. හැබැයි ඒක අයිය ඒලාට මාර හයියා. ජීවිතේ අනිවාර්යෙන්. ඒ මොහොතේ කතා කරන්නේ නේද? ගොඩක් මගේ යාළුවෝ කතා කරා. ගොඩක් කතා කරලා දුක ප්‍රකාශ කරා. හැබැයි අර මෙතරින මිනිස්සු ඉන්නනේ අර මම හැමදාම කියන්නේ මෙතර ලේසිම මිනිස්සු ගන්නෙ නැහැ. එතරින මිනිස්සෙක් කතා කරන අනේ බලන් ඉන්නවා. දැන් කතා කරයිද? දැන් කතා කරයිද? අවසානයේ අදටත් නැහැ. හැදු වැඩු මෑණියනුත් නැහැ. අපි විශ්වාසයෙන් ආශ්‍රය කරපු මිනිස්සුත් නැහැ. කොහොම අවස්ථාවාදීයි. අවස්ථාවාදී. තමන්ගේ ඉලක්ක තමන්ගේ ටාගට් එක සපුර ගන්න තමයි මේ වෙන්නේ. අනිවාර්යයෙන්. අපිව පාවිච්චි කරන පළියක් විදියට තමන්ගේ ගමන යන්න පාවිච්චි කරනවා. රයිට්. ඔවුන්ගේ අවශ්‍යතාවයදී පමණයි අපි පාවිච්චි කරන්නේ. හැබැයි වැඩේ කරගත්තට පස්සේ පයින් ගහලා බල්ලා ගිලින් ඉඳ දානවා. දැන් අනුරාධ අපි ඔය කතාවත් එක්ක අපි යමු වෙනත් ඉසව්වකට. අනුරාධ කියන අනුරාධ සංගීත කණ්ඩායමක් කරනවා කියලා. කියන්නකෝ ඒ ගැන පොඩ්ඩක් විස්තර. ඒක ඉතින් කරගෙන යනවා ඉතින් දේනේ කියලා මොකද මොන වගේ සංගීත කණ්ඩායමද? ඒ කියන්නේ ඒකෝස්ටික් සංගීත කණ්ඩායමක්ද? ඒ කියන්නේ ෆුල් බෑන්ඩ් එකක්ද? එහෙම නැත්නම් 3 පීස් එකක්ද? අපි හතර දෙනෙක් ඉන්නවා අයියේ. සමහර දැන් සමහර ෆන්ක්ෂන්ස් වලට අපිට කතා කරාම ඉතින් ඉල්ලන එක කස්ටම් ඉල්ලන විදියට දැන් මාත් මේ ප්ලේ කරේ සුජි අයියා. මීයන්ට මම ගොඩක් රෙස්පෙක්ට් කරනවා. මොකද මම කොළඹට ආපු කාලේ මම මාර කැපිලි මට තිබ්බා. හැබැයි මෙතුමා මාව එක්කගෙන ගියා ටුවර් එකක් පවා. දුබායි වලට. කවදාත් ෆ්ලයිට් එකේ ගිහුවගෙන එන්නේ මම. නමුත් එයාගෙන් ගොඩක් දේවල් මම ඉගෙන ගත්තා. ඉස්සරහට සිං කරන්න බෑ. දැනුත් ඉතින් හරියට කියන්නේ නැහැ වෙනම දෙයක්. නමුත් එයා මාර දක්ෂයි. එයා ගහල් දෙන කෝර්ස් වලට මට ටික හුරු වුණා මම සිං කරන්න. හැබැයි අද කැලිප්සෝ ෆීල්ඩ් එකේ මට වැඩ තියෙනවා. වැඩ තියෙනවා. ෆෝ ෆීස් වැඩ තියෙනවා. කොහෙන්ද දැන් එයා මට ඉස්සර වැඩ දුන්නා. අද මම එයාට වැඩ දෙනවා. වැඩ දෙනවා. දැන් මේ අපි මේ ස්ථානයට ආවහමත් හොඳ සැලකිල්ලක් අනුරාධට තියෙනවා. අපි අද මේ රැඳී සිටින ස්ථානය මම හිතන්නේ ඔයාලට ලොකු සහයෝගයක් දෙනවා මේ වැඩසටහනට. පවා ඉතින් අපි පොඩ්ඩක් මතක් කරමු. ඔව් මේ කිරිබත්ගොඩ හෝටල් රොයල් පාර්ක්. මේකේ ඩිරෙක්ටර් බෝඩ් එකෙන් ගත්තොත් මේකේ හිමිකරු ශ්‍රීෂාන්
ෂාන් බොස් ඒකට ඉන්නවා අපේ අකිල බොස් ඉන්නවා ඊට පස්සේ ඉන්නවා අපේ මිස සේනක එතුමා තමයි ඩිරෙක්ටර් එතුමා තමයි ඔක්කොම බලන්නේ මේ රෝල් ප්ලග් සම්පූර්ණ ව්‍යාපාරය ඔක්කොම බලන්නේ එතුමා තමයි එතුමා හරි සුන්දර මිනිස්සෙක් හරි ලස්සනයි හරිද කවදාවත් වයසට යන මිනිස්සෙක් හරිද ඉතින් මම එතුමා ඒ දවසෙම කියනවා එතුමා හරි ලස්සනයි සුන්දරයි කියලා ඉතින් එතුමාගෙන් පස්සේ අපේ ඉන්නවා මිස දුෂාන්ත දැන් අපි කතා කරලා ගියේ දුෂාන්ත එතකොට අපේ සරත් අයියා එතකොට මිස චතුරංග එතකොට බාරකේ අපේ සංජය අයියා ගොඩක් නමනෝකී ගොඩක් අය ඉන්නවා තියෙනවා මේ හැමෝගෙම ලොකු සහයෝගයක් ලැබෙනවා අපි රොයල් පාක් ආයතනයේට කිරිබත්ජොඩ රොයල් පාක් හෝටල් සංකීර්ණයට ස්තුතිය පුද කරනවා අද මේ වැඩසටහන පටිගත කරන්න අපිට ලබා දුන්නු දායකත්වයට ඒ වගේම විශේෂයෙන් දැන් අපි ඕනම දෙයක් කරනකොට මේ අනුරාධ අපේ ඉලක්කයක් තියෙනවා අනිවාර්යයෙන් දැන් ඔබ ගීත නිර්මාණය කරනවා ඒ වගේම මේ වගේ වැඩසටහන් වලට සම්බන්ධ වෙනවා ඔබේ අනාගත ඉලක්කය මොකක්ද අනාගත ඉලක්කය සංස්කෘතිය මතශින් දැන් අයින් වුණා ඒක එල ට්‍රාන්ස්ෆර් වෙලා දැන් මම ශ්‍රී ලංකා විභාග දෙපාර්තමේන්තුව වැඩ කරන්නේ මගේ ටාගට් එක අවුරුදු 50 වෙදි මම මිෂන් යනවා මම අවුරුදු 65 වෙනකම් වැඩ කරන්නේ අයියේ තාම රුස්සෙ ඉත අවස්ථාවක් දීලා ඒ කියන්නේ තව කොච්චර කාල තියෙනවද වයසත් අත්තක් ගන්න මොකද 12 හරි ඒ කියන්නේ ඒ කාලය තුල මොන තැනටද ගිහිල්ලා නැතර වෙන්නේ අනිවාර්යයෙන් මුන් තැනකට එන්න ඕන මම දැන් තව ගීතයක් නිර්මාණය කරන්න බලාපොරොත්තු වෙනවා ඉතින් ප්‍රසංග වේදිකාව පැත්ත තාම මට හරියටම සෙට්ුන්නේ නැහැ මම හිතුවා ඒ ඉස්සරහට කතා කරයි කියලා ඉතින් ඒකත් කරගෙන බෑන්ඩ් එකත් කරගෙන දුව ඉන්නවා දුව අනිවාර්යෙන් එයාවත් හුන්න තැනකට ගිහලා දැන් පවුලේ විස්තර කතා කරේ නැහැ නේ අපි කියමු ගෙදර කවුද ඉන්නේ ගෙදර ඉන්නේ මගේ ගෙදර දැන් තාත්තා නංගි ඉන්නවා මස්සිනා ඉන්නවා මගේ නංගි හස්බන්ඩ් ඉන්නවා එතකොට මගේ මෙහෙ ගෙදර නිසන්සලා විරුද ඉන්නවා දුව එක දුවයි මට ඉන්නේ අපි කැලණියේ ඉන්නේ ඉතින් මේ දේවල් කරගෙන ඉතින් දේවල් කරගෙන ඉදිරියට යනවා හරි ප්‍රසංග වේදිකාව දැන් කියනවා අපි chance එකක් දෙයි අරයා chance එකක් දෙයි මෙයා chance එකක් දෙයි එහෙම නෙමෙයි අනුරුද්ධ අනුරුද්ධමයි කියවෙන්නේ අනුරාධ අනුරාධ මේ අපේ වැඩසටහන නර්මන කෙනෙකුට දැන් අපි chance දෙන්න ඕනේ අනුරාධගේ 4 piece එකක් තියෙනවා සංගීත කණ්ඩායමක් එතකොට අනුරාධ ලස්සන්ට ගීත ගායනා කරනවා කෙනෙකුට අනුරාධව සම්බන්ධ කරගන්න අවශ්‍යයි ඒගොල්ලන්ගේ ෆන්ක්ෂන් එකට මම හිතන්නේ මේ කිරිබත්ජොඩ හෝටල් රොයල් පාක් එකේ නිල සංගීත සැපයුම් කරුවා. අනිවාර්යයෙන්. ඉතින් ඒ වගේ තවත් හෝටල් ඕන තැනකට එන්න පුළුවන්. ඉතින් මොකද මේ ආයතනයේ විශ්වාසවන්තව වැඩක් බාර දෙනවා කියන්නේ ඒක ඒගොල්ලන්ට ඒ ක්වොලිටි එක තේරෙන හින්දානේ බාර දෙන්නේ. දැන් අනුරාධට කතා කරනවා කවුරු හරි. මේ අපේ වැඩසටහනක් තියෙනවා, අපේ උත්සවයක් තියෙනවා, අපේ එලිමහන් ප්‍රසංගයක් තියෙනවා. මේකකට අනුරාධව කොහොමද සම්බන්ධ කරගන්නේ? ඔව් මගේ ටෙලිෆෝන් නම්බර් එක තියෙනවා. ඔව් අපි කියමු. මගේ ටෙලිෆෝන් නම්බර් එක 0711 44 34 0660. ඊට පස්සේ එකක් තියෙනවා ඩයලොග් 0773 028 987. අපි ආයිසරයක් කියමු. 0711 44 34 0660. 0773 028 987. ඔන්න ඔය දුරකථන අංක දෙකෙන් පුළුවන් අනුරාධව සම්බන්ධ කරගන්න. අපේ වැඩසටහනේ කාලය දැන් ක්‍රමක්‍රමයෙන් ගෙවිලා යනවා. තවත් සුන්දර චරිතයක් එක්ක තවත් දවසක හමු වෙන්න බලාපොරොත්තු වෙන්. සමුගන්න කලින් අපි තව තප්පර කීපයක් ගන්නවා. ඒ අතර මම කියනවා අනුරාධට මේ අනුරාධ දැන් අපි ගායනා කළේ අනුරාධගේම ගීතනේ. කවුරු හරි ගායන ශිල්පියෙක් ඔබ ආදරය කරන ගායන ශිල්පියෙක් ඔබේ ගීත නොවේයි වෙනත් ගායන ශිල්පියෙක්ගේ ගීතයක් තෝරගන්න කියලා මම කියනවා. කාගෙද තෝරගන්නේ? මම ගොඩක් කැමතියි මිල්ටමල්ලාච්චි මහත්තයාට. මොකක්ද අපි අද ගායනා කරන්නේ? කිමු තරිඳු නැගෙන යාමේ. හරි. තරිඳු නැගෙන යාමේ. මේ ප්‍රවීණ ගායන ශිල්පී මිල්ටන් මල්ලවාරච්චි ආදරණීය ගායන ශිල්පියා එතුමාගේ පුත්‍රයා රනිල් මල්ලවාරච්චි ඒ වගේම මුණුපුරා පවන් මල්ලවාරච්චි මේ දෙන්නත් මේ ගීත ඕන තරම් ගායනා කරනවා. අද අපේ වැඩසටහනේ ගායනා කරන්නේ අනුරාධ. තරිදු නැගෙන යාමේ සිසිල දැනෙන යාමේ ඔය දැස මතකේ මැවේ කුමට එක් වුණාද කෙලස වෙන්නාද සැඟවී ගියාද සෙනේ තරිදු නැගෙන යාමේ සිසිල දැනෙන යාමේ ඔය දැස මතකේ නැගේ
උඹට එක් වුණාද කෙලස වෙන්නාද සැඟවි යාද සෙනේ Milton Mallavarachchi Praveena Gayana Shilpayage Geetayak Gayana Kale Anuradha. Anuradha mata me sampurna nama hemathissema mathakena Anuradha Vira Ranasinghe. Ranasinghe. Anuradha Ranasinghe tamai apith ekka ekathu vela inne Anuradha api aadareta Anuradha geke hemadama katha karanawa sanskrutika departamentuwe weda karaddit apita yam yam dewal walata sahayoge dakwala thiyenawa. Ohuge kala jeevithaya gana tamai ara social media wala ඇහිච්ච අම්මා ගීතය ගැන තමයි අද අපි ඔහුත් එක්ක කතා බහ කරන්න එකතු වුනේ විශේෂයෙන් වැඩසටහන හමාර කරන්න සූදානම් වෙන්නේ වැඩසටහන හමාර කරන්න කලින් අනුරාධ මොනවද කියන්න තියෙන්නේ කියන්න තියෙන්නේ ඇත්තරම අපි ප්‍රවීණ කලාකරුවන්ට ඇත්තරම පින් දෙනවා ඒ වෙලාව ඒ කියන්නේ ඇසිගේ කලාකරු මිටම ලජ මහත්මයා ජෝතිවාල මහත්මයා අපේ ඒ අයට මම ගොඩක් පින් දෙනවා මොකද අපි ජීවත් වෙන්නේ ඒගොල්ලන්ගේ සින්දු කියලා. මොකද අපේ සින්දු අහන්නේ නැහැ නේ කවුරක්වත්. මෑත කාලෙන් ජනප්‍රිය සින්දුවත් අපි ප්ලේ කරන්න ගියාම ඉල්ලන්නේ නැහැ. හැබැයි ඉල්ලන්නේ අර කොල්ල තමයි. සදානු මියන මිනිස්සු. ඒකට මම ගොඩක් පින් දෙනවා. ඒ ගීත වලින් තමයි කීයක් හරි හම්බ කරගන්නේ. කීයක් හරි හොයාගන්නේ. අපි සදා නායකතිය ඒගොල්ලන්ට. මම කියන්න ඕනේ ඒ පද රචනය ඒ සංගීත ශිල්පීන්ට ඒ ගාන ශිල්පීන්ට අපි නායකතිය තියෙන්නේ. සමහරවිට මම ජෝතිවාල මහත්තයගේ වල්ලඟට ගිහිල්ලා මේ මල් කලම කියෝ තේරෙනවා යගේ පන්දිනේ දවසට. පුළුවන් දවසට කියලා. පුළුවන් දවසට. ඒගොල්ලෝ ඉදන් අපි ජීවත් වෙන්නේ බුරු කියන්නේ අනිවාර්යෙන් කීයක් හරි හම්බ වෙනවා නම් සින්දුවක් කියලා ඇත්ත ඒ හැමෝටම උපහාර වෙන්න ඕනේ පින් දෙරෝ අනුරාධ ගොඩක් ස්තුතියි අපිත් එක්ක අද දවසේ එකතු වුණාට ඒ වගේම අපිත් එක්ක කතා බහ කරන්න ඔයාට හිතිච්ච එක ඒ වගේම අපේ වැඩසටහනට එකතු වෙන්න ගොඩක් දවස් ඉඳන් අනුරාධ උත්සාහ කළා අපිට මොකද අපි වැඩසටහන් මාලාවක් කරගෙන ආවා වැඩසටහන් මාලාවක් කරගෙන ඇවිල්ලා ප්‍රසංග ආරම්භයත් සමග අපිට කාල වේලාව නැතුව ගියා අනුරාධ මේ වැඩසටහන් පටිගත කරගන්න හැමදාම හදවතේ හිටියා කොයි වෙලේ හරි මේ වැඩසටහන නැවත ආරම්භ කරනකොට අනුරාධට කතා කරනවා කියන විශ්වාසයෙන් හිටියේ ඔන්න අද ඒ දවස උදා වුණා අපේ ප්‍රධාන කැමරාවේ හිටියේ අචින්ත ගොඩක් ස්තුතියි වෙනද වගේම සජීව ඉන්නවා මේ දකුණු අතපස කැමරාවේ එම අචින්තගේ අයියත් එකතු වෙලා ඉන්න එයා තමයි හැමදාම සංස්කරණයෙන් අපිට දායක වන්නේ ඒ තුන් දෙනාටම ස්තුතිය පුද කරනවා ආයෙත් දවසක බොහොම සුන්දර දවසක හමු වෙන බලාපොරොත්තු වෙමින් සමුගන්න සූදානම් වෙන්නේ එහෙනම් ගිහින් එන්න ජය වේවා ස්තුතියි
රිඳු නැගින යාමේ සිසිල දැනින යාමේ ඔය දැස මත කැඳගේ කුමට එක්ුණාද කෙලෙස වෙන්නාද සැඟවි ගියාදෝ